දේශපීඨ හිතවතුනි, සමිදානන් වහන්සේගේ වචනය කිතුණු ඔබේ මගේ ජීවිතයට ආහාරයක් ඒ වගේම පෝෂණයක් රැගෙන එනවා සේම එදිනෙදා ඔබ මම මුහුණ දෙන ඔබේ මගේ ප්‍රායෝගික ජීවිත ක්‍රියාවලිය තුළ අපිට ශක්තිය, අපේ ජීවිත ගමනේ දැක්ම, අපේ ගැටලු වලට විසඳුම, එහෙම නොමැතිනම් ඔබ මම ජීවිතේ ගන්න ඉදිරි තීරණ පිළිබඳව හරි අපි කියන්නේ ශක්තිමත් අත්තිවාරමක් ගොඩනගන්නට පාදක වෙනවා දේව වචනය. ඒකයි සමිදානන් වහන්සේගේ වචනය තුල කිතුණු ඔබ මම එදිනෙදා ජීවිතයේ ගොඩනගන්නේ. හැමදාමත් වගේ ධර්මයන්ෝ ධර්ම සාකච්ඡාව තුල අද දවසේදීත් අපේ අරමුණ බවට පත් වෙන්නේ සතියට අදාළව දේව වචන ඉදිරිපත් කරන මේ සිතුවිලි. එහෙම නොමැතිනම් මේ පැහැදිලි කිරීම ඔස්සේ ඔබේ මගේ ජීවිතයට ඕමනා උකහා ගත හැකි දේවල් රැගෙන ජීවන ගමන ඉදිරියට අරගෙන යාමයි. ඒ සඳහා අද දවසේදීත් බොහොම ගෞරවයෙන් ආරාධනා කළා කඳාන ශාන්ත සෙබස්තියන් ජාතික සිද්ධාස්ථානයේ හිමි සම්සේවකකරු ලලිත් එක්ස්පෙරිඩස් පූජා ප්‍රසාදීන් වහන්සේට අපේ මැදිරියට පියතුමිනි ජේසුපීඨයි. ජේසුපීඨයි චතුර. අපි අද දවසේදී කදිගාවට බඳුන් කරන්නේ සාමාන්‍ය සමයේ දස සත්වන ඉරුදිනට අදාළ දේව වාක්‍ය සංග්‍රහය පිළිබඳවයි. පියතුමිනි පළමුවන දේව ප්‍රකාශනය උපුටාගෙන තිබෙනවා රාජාවලිය දෙවන පොතෙන්. ඒ වගේම ශුදෝ පවුලතුමා විසින් එපිසවරුන් වෙත යවන ලද හසුනෙන් දෙවන දේව ප්‍රකාශනය උපුටගෙන තිබෙනවා. ඒ වගේම ශුදෝ සුවිශේෂය උපුටාගෙන තිබෙන්නේ ශුදෝ ජොහන්තුමන්ගේ සුවිශේෂයෙන්. මේ කියවීම් ත්‍රිත්වයත් එක්ව කල්පනා කරලා බලද්දි සම්පින්ඩණය කොට ගනිද්දි අද දවසේ ප්‍රධාන තේමාව විදිහට අපට පැහැදිලි කරන කරුණු මොනවද? චතුර අද දේශීය පූජක දිනයයි. අපෞගිය දවස්වල මෙනෙහි කළා ස්වාමින් වහන්සේගේ ඉන්දිරිකත්වය උන්වහන්සේ තෝරාගෙන යැවීම. ඉතින් අද දවසේදී ස්වාමින් වහන්සේ කියන මේ තෝරාගත් මේ යවන මේ අය තුළ තිබිය යුතු අභ්‍යන්තරයේ තිබිය යුතු විශේෂ ගුණාංගයක් ගැන. ඒ තමයි දේව සංරක්ෂිත භාවය පිළිබඳ යැපීමක්. දෙවියන් වහන්සේ තමයි මේ කාර්යය කරන්නේ. ඒ නිසා අපේ දූත කාර්යය තමයි උන්වහන්සේ මත යැපිලා උන්වහන්සේ කියන දෙයට හිඳවීමක්, අවනත වීමක්, හික්මීමක් තුළ වෙනකොට දෙවියන් වහන්සේම අපව පෝෂණය කරනවා. මම හිතන්නේ ඒක තමයි මේ සතිය පුරා ස්වාමීන් වහන්සේ අපිට කතා කරන සුවාංචේ. මා තෝරාගත් සේවකයා ඔබ යන තේමාව ඔස්සේ මේ වසරේ අපි සමරනු ලබන සිහිපත් කරනු ලබන දේශීය පූජක දිනයත් එක්ක අද දවසේදී මේ දේව ප්‍රකාශනයන් එකට ගැළපෙන බව අපිට මේ පැහැදිලි කිරීම ඇතුලේ දැන කියා ගන්නට පුළුවන්. අපි සෝදානම් පියතුමිනි මුලින්ම ශුද්ධ හෝ සුවිශේෂ උච්චාරණය කිරීමෙන් අනතුරුව ඒ පිළිබඳව පැහැදිලි කරගන්නට. චතුරාර්ය සුදු සුවිශේෂය අපි ගන්නේ ජෝහන්තුමාගේ සුවිශේෂය 6 වෙනි පරිච්ඡේදය. සුදු ජෝහන්තුමා මේ සුවිශේෂය කියන්නේ ඉස්සෙල්ලාම ඔබට හැඳින්වීමක් දෙන්න කැමති. ජේස්වංශේ සුදු ජෝහන්තුමා සුවිශේෂ දිවස ප්‍රසාද වහන්සේ ගැන කතා කරන ගැඹුරුම පරිච්ඡේදය තමයි මේ 6 වෙනි පරිච්ඡේදය. අද 6 වෙනි පරිච්ඡේදයේ ඒ පළවෙනි වගන්ති 14 තමයි අද සුදු සුවිශේෂය අපිට කියවෙන්නේ. එතකොට ඒක කතා කරන 5000කට කැම දීම. ඉන්පසු ජේස්වාමින් වහන්සේ ගලීලේ මුහුදෙන් හෙවත් තිබේරියස් මුහුදෙන් එගොඩට වැඩම කළසේක. උන්වහන්සේ රෝගීන් සුව කරමින් කළ හාස්කම් දුටු බැවින් මහා සමුයක් උන්වහන්සේ පසුපස්සේ ගියහ. එවිට ජේස්වාමින් වහන්සේ කන්දකට නැගී තමන්ගේ ශ්‍රාවකයන් සමග එහි වැඩහුන් සේක. ජිදරුන්ගේ මංගල්‍ය පාස්කුව ලංව තිබිණි. ජේස්වංශය ඇස්වසවා බැලූ කල තමන් ළඟට මහා සමූහයක් ඇදී එනු දැක ඔවුන් හැම දෙනාටම කන්නට දීමට අපි කොතනින් රොටි මිලයට ගනිමු දැයි පිලිප්ගෙන් ඇසූ සේක. උන්වහන්සේ මෙසේ වදාළේ ඔහු පරීක්ෂා කරන ලබන පිණිස. මන්ද තමන් කරන්න යන්නේ කුමක්දැයි උන්වහන්සේම දැන සිටි බැවිනි. පිළිතුරු දෙමින් එකිනෙකාට ටික ටිකවත් දීමට රිදී කාසි 200කට රොටි උවද නොසෑයයි කීය. ශ්‍රාවකයන්ගේ එක්කෙනෙක් වූ සීමෝන් පේදුරුගේ සොයුරු ඇන්ඩ්‍රු උන්වහන්සේ අමතා
යවරොටි 5ක්ද මසුන් 2 දෙනෙකුද ඇති කොළුවෙක් මේ සිටි. එහෙත් මෙපමණ දෙනෙකුට එයින් කුමන පළක්දයි ඇසීය. මිනිසුන් හිඳවන්නයි ජේසුස් ස්වාමීන් වහන්සේ වදාළසේක. එතන බොහෝ තනකොළ විය. ගන්නින් 5000ක් පමණ පිරිමේ හිඳගත්ත. එවිට ජේසුස් ස්වාමීන් වහන්සේ රොටි ගෙන තුති පුදා හිඳගෙන සිටි අයට බෙදා දුන්සේක. එලෙස මසුන්ද දුන්සේක. සියල්ලන්ට කැමති තරම් කෑම ලැබුණේය. ඔවුන් කා තෘප්තියට පැමිණ පසු උන්වහන්සේ ශිෂ්‍ය ශ්‍රාවකයන් අමතා කිසිවක් නාස්ති නොවන ලෙස කැබලි එකතු කරගන්නයි වදාළසේක. මෙසේ කෑම වැළඳූ අය යවරොටි 5න් ඉතිරි කළ කැබලි එකතු කොට මලු දොරසක් පුරවා ගන්නා ලදී. සමුයා මේ අහස්කම දුටු කල සැබවින්ම මෙතුමානෝ ලෝඩ වඩින්නට සිටින දිවැසිවරයා නොවේ කීය. තමන් බලහත්කාරයෙන් අල්ලාගෙන රජකමට පත් කරන්නට ඔවුන් සැරසෙන බව ජේසුස් වහන්සේ දැනගෙන නැවත තනියම කන්දට වැඩියසේක. පිරිමිනි අපි ශුද්ධ වූ සුවිශේෂය උච්චාරණය කරද්දී දැන් ක්‍රිස්තු ජීවිතය තුළ පොදුවේ අපි ගත්තාම අපි දකින්න තියෙන දෙයක් තමයි දේව වචනය තුළ. එතකොට අපි ඉගෙනගෙන තියෙන පරිදි මේ ස්වාමින් වහන්සේ මිනිස්යාගේ තියෙන ප්‍රධාන අවශ්‍යතා පිළිබඳ සලකපු කෙනෙක්. එය මුදුන් පමුණවා ගන්නට උපකාර කළ කෙනෙක්. මුදුන් පමුණවා ගැනීම පිණිස ප්‍රතිහාර සිදු කළ කෙනෙක්. දැන් ආහාරය කියලා කියන්නේ මිනිස්යාගේ ජීවිතයේ තියෙන ප්‍රධානතම අවශ්‍යතාවයක්. දැන් අපි ක්‍රිස්තුන් වහන්සේගේ ජීවිතය තුළ දකිනවා ආහාරයට මුල් තැන දීමක්, භෝජනයට මුල් තැන දීමක්, එකට එක්ව ආහාර ගැනීමට මුල් තැන දීමක්, තනිවනව එය බෙදා හදා ගැනීමක්. ඇයි ස්වාමින් වහන්සේ එපමණ එයට මුල් තැනක් දුන්නේ? චතුර අපි දන්න අපේ ජීවිතය සම්බන්ධකම් ඇති ජීවිතයක්. මේ සම්බන්ධකම් හැම දෙයකදීම අපි මගුල්ගයක් වේවා, මලගයක් වේවා, අපේ උපන්දිනයක් වේවා, මේක අපි පවත්වන්නේ ආහාර වේලක් නෙවෙයි. ඒ තමයි අපි බෙදා ගැනීම, සම්බන්ධකම් වැඩි කරන තැන. ඉතින් අද අපි දකිනවා ජේසුස් අපි පෞගේ දවසවල කිව්වා ස්වාමින් වහන්සේ මිනිස්යාගේ සාපිපාසයට හරි සංවේදී. මිනිස්යාට සාපිපාසාවක් තියෙනවා. මිනිස්යාගේ අවශ්‍යතාවයන් තියෙනවා. අපි දැක්ක පටන් ගන්නේ උන්වහන්සේ රෝගීන් සුව කරනවා, විවිධ හාස්කම් කරනවා. විවිධාකාරයේ උන්වහන්සේ මේ අය පෝෂණය කළා. උන්වහන්සේගේ වචනයෙන් පෝෂණය කළා. ඒ වගේම උන්වහන්සේ දකින්න මහා සමුයක් එනවා. උන්වහන්සේට ඕන උන්ට කණ්ඩ දෙන්න. උන්ගේ කුසගින්න නිවන්න. උන්වහන්සේ අතරම සුදු වචනේ කියනවාද සුදු ජාන්තම උන්වහන්සේ දැනගෙන හිටියා. මොනවද කරන්නට යන්නේ කියලා. හැබැයි උන්වහන්සේ ප්‍රශ්නයක් අහනවා. මොවුන්ට හැම දිනාටම කණ්ඩ දීමට, මොවුන්ට කණ්ඩ දෙන්න කියනකොට එතකොට පිලිප් කියනවා ස්වාමීනි මෙච්චර සංඛ්‍යාවට කණ්ඩ දෙන්න කොහෙන්ද අපිට රිදී කාසි 200කට උද මදි වෙනවා. දෙවෙනි එක තමයි ඇන්ඩ්‍රු කියනවා ලස්සන දෙයක්. ස්වාමීනි අපි ගාව රොටි 5කුත් තියෙනවා, මස් 2 දෙනෙකුත් ඉන්නවා. මේක මොනවා කරන්න පුළුවන්ද? චතුර මේ ලස්සන ප්‍රශ්න දෙකක් අභ්‍යන්තරයේ තියෙන අපිට ගොඩාක් වෙලාවට අපේ ජීවිතයේ තියෙනවා. මොනවද අපි කරන්න පුළුවන්? මේකේ මොනවද කරන්න පුළුවන්? කර විද්‍යාලය අපිට බෑ. අනිත් අපි මෙච්චරයි තියෙන්නේ. මේකේ මොනව කරන්නද මෙච්චර ගානකට? මේ තමයි මිනිස්සු හැමතිස්සෙම මේ නිසා තමයි මිනිස්සු කනස්සල්ලෙන් ඉන්නේ. මිනිස්සු හැමතිස්සෙම කනස්සල්ලෙන් ඉන්නේ. කොහොමද මේක කරන්නේ? ඒක තමයි මිනිස්සු අද දවසේදී ගොඩාක් වෙලාවට මේක සපුර ගන්න ලෝකේ හඹාකට දුවන්නේ. මදි මොනවද කරන්නේ? නමුත් අද ස්වාමීන් වහන්සේ තම ලස්සන පණිවිඩයක් සුදු සුවිශේෂ අපිට කියනවා. උන්වහන්සේ ගෝලයන්ට කියනවා මොහොම හිඳවන්න. ගෝලයන්ගේ කාර්යය තමයි උන් හිඳෙව්වා. හිඳවුවම උන්වහන්සේ උංගා තියෙන මේ මසුම් 2 දෙනයි රොටි 5ක් අරගෙන දෙවියන් වහන්සේට දුන්නා. ප්‍රශංසා කළා. ඒක කඩලා බෙදලා දුන්නා. මොකද සිද්ධ වුනේ? ඒ හිඳගෙන හිටපු ඒ සියලු දෙනාට බෙදා දෙන්න කිව්වා. මොනද උන්ට කාලා තෘප්තිමත් වෙලත් ඉතිරි වෙලා කූඩ දලසොත් පුරවගත්තා. මොනද උන්වහන්සේ මේක අපිට උගන්වන්නේ. ඒක තමයි ලස්සන දේ. දෙවියන් වහන්සේ තමයි අපේ මේ ශරීරයත් නෙව්වේ. දෙවියන් වහන්සේ තමයි අපේ ආත්මයත් දුන්නේ. මේ ශරීරය ආත්මය දෙකම දෙවියන්ට.
ඒක දෙවියන් වහන්සේ තමයි අපි පෝෂණය කරන. පහුගිය දවස්වල අපි මෙනෙහි කළා චතුර දේ වචනේ මම මගේ බැටළුවන්ව පෝෂණය කරනවා. උන්වහන්සේට අපි පෝෂණය කරන්න බැරි කමක් නෑ. අපේ ශරීරයේ පෝෂණය ආත්මය දෙකම උන්වහන්සේ පෝෂණය කරන. ඒකයි මතයෝ තුමන් සුවිශේෂ 6 වෙනි පරිච්ඡේදයේ කුමක් කමද කුමක් අඳිම ලත වෙන්න එපා. ප්‍රථමයෙන් දේව රාජ්‍ය සැන්න. අනිත් සෑම දෙයක් ඔබට ලැබෙනවා. කෙතේ මානෙ මේක වැඩෙනවා. ආසේ කුරුන් දිහා බලා ගන්නවා. එහෙනම් දෙවියන්ස් ඔබ බලා ගන්න නැද්ද? ඔබේ අවශ්‍යතාවයන් බලා ගන්න නැද්ද? ඉතින් අපි දකින්නේ ඒකයි දෙවියන් වහන්සේ අපිට පෙන්වනවා අද සුදුසු විශේෂය. ඔබ ගාව මොනවද තියෙන්නේ? දෙවියන් වහන්සේ අපිට දීලා තියෙනවා. ලද දෙයින් තෘප්තිමත් වෙන්න කතා කරනවා. ඒක අරගෙන අපි ගාව තියෙන දේ අරන් අපි දෙවියන්ට තුති දෙනකොට දෙවියන්ට අයිතිය දෙනකොට දැන් ඔසේක අපිට ඕනටත් වඩා අපි තෘප්තිමත් කරන තැනකට අපි යෝගේනවා. වේදමිනි මට දැන් මේ පැහැදිලි වෙන දෙයක් තමයි අපිට අපි ළඟ තියෙන දෙයින් සෑහීමකට පත්වෙන්න බැරි වෙලා තියෙන අපේ සමාජයේ තියෙන ප්‍රධානතම කාරණාව තමයි මම කියන පුද්ගල චරිතය තවත් පුද්ගල චරිතයක් එක්ක සංසන්දනය කිරීම. මට මොනවද තියෙන්නේ මට වැඩියෙන් අරයට තියෙනවද? එහෙම නැත්නම් මට තියෙන දෙයට සාපේක්ෂව යම්කිසි ගුණාත්මක භාවයකින් යුතුව අනිත් පුද්ගලයාට තියෙනවද කියන කාරණාව. හැබැයි මං හිතන්නේ අර ස්වාමින් වහන්සේ තුල මට මම හමු වෙන්න ඕනේ. මට මාව හම් වෙන්න ඕනේ. මගේ තියෙන වටිනාකම තේරුම් ගන්න ඕනේ. අගය තේරුම් ගන්න ඕනේ. මම කියන පුද්ගලයා ඇයි මේ ලෝකෙට ඇවිල්ලා කියන කාරණාව තේරුම් ගන්න ඕනේ. කොහොමද පියතුමිනි අපි ඒක හඳුනගන්නේ? මගේ කැඳවීම මොකක්ද? මං තුල තියෙන දේවල් මොනවද? වංශය කියනවා අපි තුල දේවල් තියෙනවා. අපි සෑහීමකටපත් වෙන්නේ නැහැ. අපි ලද දෙයින් සතුටු වෙන්නේ නැහැ. සමහරවිට අපිට ඒක පේන්නේ නැහැ වෙන්න පුළුවන් මේ ලෝකෙත් එක්ක ජීවත් වෙද්දී. එහෙමනම් අපි තුල තියෙන, මං තුල තියෙන දේවල් කොහොමද අපි හඳුනගන්නේ? සතුට අපිට තියෙන දේ තමයි අපි දිහා බලන්නේ නැහැ. දැනන්ස අපිට දීලා තියෙන දේ අපි ඉස්සලාම අවදි වෙන්නට ඕන. මේ අවදි වීම පළවෙනියම කතා කරන්නේ ඕනම අධ්‍යාත්මික ගමනක අවදි වෙන්න. මොනවද දෙවනස දීලා තියෙන අපිට ඕන තරම් දේවල්. අපි අවදර කිව්වාගේ අපි අර සංසන්දනය කරනවා. අරයට මේක තියෙනවා, මෙයාට මේක තියෙනවා. අපි ඒක හමාගෙන අබා වෙනවා. ඒ නිසා තමයි අපිට බැරි වෙලා තියෙන්නේ අපි ගැන අවදි වෙන්න. ඕනෑම අධ්‍යාත්මික ගමනක් තුළ ඕනම ආගමක පළවෙනි දේ තමයි අවදි වෙන්න. දෙවියන් වහන්සේ ඔබට දීලා තියෙන අවශ්‍ය දේ. ඒ දෙවියන් වහන්සේ දන්නවා අපේ ජීවිත ගමන. දෙවියන් වහන්සේ දන්නවා අපි තෘප්තිමත් කරන්න ඕන විදිහ. ඒක අපිට කතා කරන්න පැහැදිලිව ලද දෙයින් සතුට වෙන්න. අපි ලද දෙයින් සතුට වෙන්න අපිට බැරි මොකද අපිට බයයි. අපි හැමතිස්සම අනුක දෙබල ඒක මට නෑ අරයට මේක තියෙනවා. අපි ඒ වගේ අපි අර කිව්වාගේ අපි ගොඩාක් වෙලාවට එළියට දුවන්න උත්සාහ කරනවා. ඒකත් අපිට මදි. තමයි ලෝකෙම හඹාගෙන යන උත්සාහ කරන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට දීලා තියෙන දේ හොඳට මැති ඔබ තෘප්තිමත් වෙන්න. එකම තියෙන්නේ අපි ඒක පිළිගන්න කැමති නැද්ද? මෙතන ඒක කතා කරන්නේ ඇයිද ලස්සන කියන්නේ ගෝලයන්ට හිඳවන්න කියලා. මේ හිඳවන වචනය ලස්සනයි. ඒ කියන්නේ උන්වහන්සේ ඉදිරියේ යටහත් පාත් වෙන්න ඉගෙන ගන්න. ඒ හිඳගත්තු අයට තමයි සුදු වචනේ කියන උන්වහන්සේ කියලා බෙදලා දෙන්න. මේ ලද්දේ සතුට වෙන්න පුළුවන්. මේ හිඳගත් අයට. හික්මෙච්ච අයට. දෙවියන්ගෙන් බාර අරන් දෙවියන්ට අයිතිය දීලා ඒ හැම දෙයක්ම දෙවියන්ගේ බාර දෙවෙන ඉඩ දෙන තැන දෙවියන් වහන්සේ අපිට තියෙන දෙයින් අප තෘප්තිමත් කළ ඉතුරු වෙන්නත් සලසනවා. දැන් පියතුමිනි අපිට මේ කතන්දරය ඇතුලේ පැහැදිලි මේ රොටි 5යි මසුන් 2 දෙනයි තිබ්බේ. හැබැයි ස්වාමින් වහන්සේ අතට ඒ සියල්ල පත් කරාට පස්සේ වැඩි වර්ධනය වුණා. කූඩ 12කුත් ඉතිරි වුණා. දැන් සමහරවිට අපි දෙන්න වහන්සේ කියන ක්‍රියාපටිපාටි අනුව අපි අපිව අඳුරගත්තා. අපි ළඟ තියෙන දේවල් අඳුරගත්තා කියමු. අඳුරගෙන අපි මේක පියවරක් තියන්න ඕනේ නේද ඉදිරියට. පියවරක් තිබ්බොත් තමයි ස්වාමින් වහන්සේට පුළුවන් වෙන්නේ මේ පියවර තවත් පියවර ගානකින් ඉස්සරහට අරගෙන යන්න. ඒ පියවර තමයි මං කිව්වේ චතුර. ඒ උන්වහන්සේ අපි අදහිල්ල කියන එක. උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන්. මේ යසාය 59 එක කියනවා උන්වහන්සේගේ අත කොට නැහැ අපි මේ සෝපත් කරන්න අපිට පෝෂණය කරන්න. උන්වහන්සේගේ අත කොට නැහැ උන්වහන්සේට පුළුවන්. අපි විශ්වාස කරනවද? අපි අදහනවද? දෙවියන් වහන්සේට පුළුවන් කියලා. අර අනේක තමයි වැදගත්. අපි පළවෙනි කියමු දෙකත් මේකත් එක්ක සම්බන්ධ නිසා අපිට කාරණා දෙකම එකතු කරන්නට පුළුවන්. පළමුවන දේව ප්‍රකාශනය රාජාවලිය දෙවන පොතෙන් උපුටාගත් පාඨයකි. තවද බාල් ශාලිෂාහි සිට මිනිසෙක් ප්‍රථම අස්වැන්නින් යවරොටි 20ක්ද අලුත් ගොයම් කරල්ද තමාගේ මල්ලේ දමාගෙන දෙවියන් වහන්සේට කැප වූ මිනිසයා වෙත ගෙනාවේය.
ඔහුද සෙනගට කන්න දෙන්නැයි කීය. ඔහුගේ මෙහෙකරුවා කිමෙක්ද මේවා මනුෂ්‍යයන් 100ක් ඉදිරියෙහි තබන්න දැයි ඇසීය. එහෙත් ඔහු ඒවා සෙනගට කන්න දෙන්න මන්ද ඔවුන් අනුභව කොට ඉතිරි කරනු ඇත කියා සමිදානන් වහන්සේ වදාරණසේකැයි පැවසීය. එවිට ඔහු ඒවා ඔවුන් ඉදිරියෙහි තැබීය. ඔහු එයින් අනුභව කොට සමිදානන් වහන්සේ වදාළ ලෙස ඉතිරි කළෝය. දැන් බලන්න චතුර මේ පළවෙනි කීම රාජාවෙන් ගන්න. හරි. එතකොට බලන්න ප්‍රථම අස්වැන්න. ප්‍රථම සහ හොඳම දේ කාටදයිද? දෙවියන්ට. එතකොට මේ ප්‍රථම සහ හොඳම දේ තමයි මේ දේව සේවකයා ඉදිරියට ගෙනල්ලා තියෙන්නේ. දේවනාසික සේවකයා ඉදිරියට. මොනවද තිබ්බේ? මල්ලේ තිබ්බේ අලුත් ගොයන්ද රොටි 20ක්. දවල් රොටි 20ක්. හරි. එතකොට මොනවද? දේව සේවකයා කියනවා ඔහුගේ සේවකයාට මේක කියලා තබන අනිත් පැත්ත. එතකොට 100කට මොනව කරන්නද මේක? අර ඇඬුට යවල් රොටි පහයි මසුන් දෙන මොනව කරන්නද? කසියකට නෑ දේවනාසික කියනවා. ඔවුන් කාලා තෘප්තිමත්ලා ඉතිරිත් වෙනවා. ඉතින් මෙතන අපි නැවත අපිට දකින්න ඉතම ලස්සනට දෙවියන් වහන්සේ මත යැපීම. දැන් මන්න පළවෙනි පූජාව කළෙක් දෙන්න තමයි කයින් සහ ආබෙල්. හරි. ආබෙල් මොනවද කළේ? දෙවියන්ට ප්‍රථම හොඳම දේ දුන්නා. නාඹුල් ඵලය. නාඹුල් ඵලය දුන්නා. ඒතකොට කයින් මොනවද දුන්නේ? කයින් දුන්නේ ප්‍රථම සහ හොඳම දේ Tamanට තියාගෙන ඉතුරු එක දුන්නේ. කාගේ පාණ්ඩුද පිළිගත්තේ? ආබෙල්ගේ පාණ්ඩු පිළිගත්තා. ඒතර කයින්ට මොනවද දන්නේ? කයින් ප්‍රථම සහ හොඳම දේ නෙමෙයි දුන්නේ. ඒ නිසා කයින්ට ඊර්ෂ්‍යාව, තරහව, වෛරය, ක්‍රෝධය, පරිගැනීම මරීම පාව කළා. අර කියන අපි ගීත කතා කළා දෙවෙනි කීමේ අපේ මැද පිච්චිය වෛරය නැමෙති මේ ගොඩ නැගුණා. එතකොට ඇයි ඒ දෙවියන් මත යපොන්නේ නැහැ? ආබෙල්ගේ පාණ්ඩු දැනස පිළිගත්තා. එතකොට මේ හික්මීම කියන්නේ ඒකයි. මේ අවනත හිඳ ගන්නවා කියන්නේ ඒකයි. දැන් බාණ්ඩ එකපාරක් එළිය යවනවා. කාවෙත දෙවන්නේ? වැන්ද බොක් වෙද? සරතිව වැන්ද බොක් වෙද යන්නේ. සමනස් යවනවා. ඕ පෝෂණය කරන පුළුවන් වැන්ද බොක් කරා. ඒතර වැන්දපු ඉල්ලනවා මට වතුර ටිකක් ගන්න. යන් කාලේ වතුර නැහැ. නමුත් ඇයි කියලා හොඳ ඉතේ ගේන්න යනවා. ඒතර කියන පුළුවන් නම් මට රොටි කෑල්ලකට දාන්න. ඒතර කියනවා මම මේ දර කුරුටියක් කරගත්තේ මටයි පුතාට දෙන අන්තිම වේල කන්න. ඒතර කියන ඔබ මට ඒ පළවෙනි කොටස ගෙනත් දෙන්න. ඔබගේ පිටිනැලි ඉවර වෙන්නේ නැහැ. තෙල් තුලාව ඉවර වෙන්නේ නැහැ. ඒ බැඳපු ප්‍රථම සහ හොඳම දේ තමගේ සේවකයාට ගෙනල්ලා දුන්නා. මොකද සිද්ධ වුනේ? දෙවියන් වහන්සේ ආශිර්වාද කළා. ඉතින් අපිට කතා කරන එක දෙවියන් වහන්සේලා අපේ පෝෂණය කරන්න පුළුවන්. එළියට පවා කියලා දුන්නා ඔබ මට පෝෂණය කරන්න පුළුවන් වැන්දපුවක් කරා. දෙවියන්ට කරන්න බැරි කිසිවක් නැහැ. හැබැයි අපි උන්වහන්සේ මත යැපෙනවා. මෙන්න මේක තමයි අද අවශ්‍ය චතුර අපිට නැති වෙලා තියෙන එකයි. අපි අපේ ශක්තිය මත යැපෙන්න යනවා. අපි ලෝකයා මත යැපෙන්න යනවා. ඒ නිසා අපි ඒක මත යැපෙන්න කියලා අපි පුද්ගලයන් හමාගෙන යනවා. අපි ඒ වලට කියලා අපි හෙන්චයල වෙනවා. අපි වහල්ලු වෙනවා. අද ස්වාමීන් වහන්සේ අපිට කතා කරන එක දෙවියන් වහන්සේට සැලැස්මක් තියෙනවා. මොකද අපේ මේ ශරීරයයි ආත්මය දෙකම දුන්නේ දෙවියන් වහන්සේ. ඒ නිසා දෙවියන් වහන්සේ සැලැස්මක් තියෙන එක කිව්වේ ගොමක් කමද ගොමක් බ්ලත වෙන්න එපා. දෙවියන් වහන්සේව පෝෂණය කරනවා. එන අපිට තියෙන දේ අපිට කතා කරන එකයි අපේ විශ්වාසය. අපේ ඇදහිල්ල ඒ තියෙන දේ දෙවනසේ දීපු දේ අරන් දෙවන තුති දෙන්න පුළුවන්. අපි ගොඩක් අය තුති දෙන්නේ නැහැ. දැන් ජේසුස් මොනවද කළේ? තාත්තයට ස්තුතියි. තුති දුන්නා. තුතිල කඩලා බෙදනකොට තෘප්තිය තියෙනවා. දැන් අපිට තෘප්තිය නැත්තේයි අපි දෙවියන්ගෙන් බාන අපි මං හොයාගත්ත නැත්නම් මදි. මෙන්න මේක තමයි මම හිතන්නේ චතුර අපේ තියෙන ආරගලය. අද ස්වාමීන් වහන්සේ අපිට කියන්නේ එකයි. ඔබේ ජීවිත ඔබේ පවුල පෝෂණය කරන්න දෙවියන් වහන්සේ දන්නවා. ක්‍රිස්තියානි ජීවිතය ඇතුළේ හිතවතුනි අර අපේ පියතුමන් පැහැදිලි කළා වගේ උන්වහන්සේ මත යැපීම කියන කාරණාව ප්‍රධාන තැනක් ගන්නවා. හැබැයි උන්වහන්සේ මත යැපෙද්දී ඔබට මට ලැබෙන්නේ සාමාන්‍යයෙන් ලෞකික කාරණා නොවෙන්න පුළුවන්. අධ්‍යාත්මික පෝෂණය වෙන්න පුළුවන්. සමහරලාට පියතුමිනි අපි උදේට කැම ටික කාලා, දවල්ට කැම ටික කාලා, රැයට කැම ටික කාලා බඩගින්න නිවා ගන්නවාට එහා ගිය ආත්ම තෘප්තියක්, පුදුමාකාර ශක්තියක් මොන දේ වුණත් නැහැ.
එතෙන්ට ස්වාමීන් වහන්සේ ආවහම මගේ හැමදේම හරියනවා. උන්වහන්සේ ඉන්නවනේ. උන්වහන්සේ ඉන්නකම් මට වැරද්දක් වෙන්නේ මේ සිතුවිල්ල, මේ ඇදහිල්ලයි අපි උන්වහන්සේ මත යැපෙනවයි කියලා කියන්නේ. දැන් මට මුණ ගැහිලා තිනවා මගේම සහෝදර සහෝදරියෝ ඉන්නවා පිටුමිනි කියනවා මේ කාලේ නම් හරිම අමාරු කාලයක්. හැබැයි උන්වහන්සේ මත යැපිලම ගමන ගියා. ගැටලුවක් වුණේ නැහැ, ප්‍රශ්නයක් වුණේ නැහැ. කොහොම හරි ගමන ආවා. අන්න ඒකයි උන්වහන්සේ එතන වටන්නේ නැහැ, නැති කරන්නේ නැහැ. එහෙමනම් උන්වහන්සේ තුල යැපෙද්දී පිටුමිනි අපිට ජීවිතේ අපිට හිස්කමක් ඕනේ නේද? හැමදේම තියාගෙන හැමදේම ලැබීමේ බලාපොරොත්තුවෙන් විතරක් නෙවෙයි නේද? මේ හිස්කම අත්දැකීමේ බලාපොරොත්තුවෙන් නේද ඒ යැපීමේ ගමනට අපි ඇතුල් වෙන්න ඕනේ. උන්වහන්සේ කියනවා මානුව එන්න කැමැත්තේද තම කුරුසිය දරාගෙන තමකම නසලා එන්න මාත් එක්ක කියන කාරණාව. කොහොමද අපි එතෙන්ට ඇතුල් වෙන්නේ? යැපෙන්න. චතුර මේ යැපීමේ ජීවිතය ගැන කතා කරන මගේ අත්දැකීමකුත් මම කියන්න කැමතියි. මගේ අම්මා තාත්තා එක බින්ගංගලක්වත් තිබ්බේ නැහැ. හැබැයි දරුවෝ 8 දෙනෙක් හැදුවා. මම 8 වෙනියා. අද ගොඩාක් දෙනෙක් හරි ආත්මార్థකාමීනේ. අපිට කොහොමද කරන්නේ? දරුවෝ හදලා අපි කොහොමද කරන්නේ? කොහොමද ඉස්කෝලේ යවන්නේ? කොහොමද මේ ආර්ථික ප්‍රශ්න, අර ප්‍රශ්න, මේ ප්‍රශ්න. හැබැයි මම හැමදෙස්සෙම හිතන දේ මම මගේ ජනතාවට කියන දෙයක් තමයි. මගේ අම්මා තාත්තා ඔයගොල්ලෝ වගේ වුණා නම් අද මම නැහැ මෙතන. ඒගොල්ලෝ 7ක් ඇති කියලා. මාව ගප්ස කළා නම් මොකද වෙන්නේ? අද මම නෑ. මාතුලින් කරන දේ දෙවනාසක සැලැස්ම කප්පාදු කරන ආත්මార్థකාමීත්ව නිසා. මම දැක්ක දෙයක් තමයි මගේ අම්මා දේව සංරක්ෂිත භාවය තුල යැපිච්ච දෙන්නෙක්. ඒගොල්ලෝ අපිට මූලික දේවල් හැම කෙනෙකුට දුන්නා. දරුවෝ හරහා තමයි දෙවනාංශේ මේ මහ පවුල ආශිර්වාද කළේ. හැබැයි ඒගොල්ලෝ මේ යැපීමේ ජීවිතය දරුවෝ 8 දෙනෙක් පෝෂණය කරනවා කියන්නේ මේ අද තිබ්බ ආර්ථික ප්‍රශ්න තමයි එදත් තිබ්බේ. නමුත් දෙවියන් වහන්සේ මත යැපීම තිබුණා. අද ගොඩාක් වෙලාවට අපේ ජීවිතේ නැත්තේ අර උන්වහන්සේ මත යැපෙන ඉස්සර අපේ ගෙවල් වල තිබුණා යාඥාව. හැන්දෑව 6 වෙනකොට යාඥා කරන දෙවියන් වහන්සේට කියනවා තමුගේ අඳවනවා දෙවියන් වහන්සේට කියනවා දෙවියන් වහන්සේ තුල තමයි ඒගොල්ලෝ යැපුණේ. අද අපේ වෙලා තියෙන අපි යැපෙන්නේ අපේ ශක්තිය මත. අන්න ඒක උන්වහන්සේ කිව්වේ තමකම නසාගෙන ඉන්න කිව්වේ ඒකයි. අපි තමකම තියෙනකන් අපි ඉල්ලන්නේ තමකම ගොඩනගන්න මිස දෙවනන්සේ මත යැපෙන්න නෙමෙයි. අපි ඉල්ලීමේ පව තියෙන තමකමක් ගොඩනගන්න. අපි විශ්වාස කරන්නේ උන්වහන්සේට පුළුවන් මට මේ මා පෝෂණය කරන්න කියලා. ඒ විශ්වාසය දෙහිල්ල නැහැ. අර ප්‍රථම පඬුර දෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ මත යැපෙන පුද්ගලයෙකුට විතරයි. දැන් අපිට සමාල්ලාහට දෙවියන්ට දෙන්න ගියාම ඇඟෙන් කටුවක් යනවා. හරි අමාරුයි. ඒකනේ අපි දෙවියන්ට යමක් කරනවා වගේ. මෙන්න මේක තමයි අපේ තියෙන අරගලය. දෙවියන් වහන්සේ අපෝ රැක බලා ගන්න. ඒතර දෙවියන්ගේදී දෙවියන්ට දෙන්න අපිට හික්මෙන්නට පුළුවන් නම් අවනත වෙන්න පුළුවන් නම් අනේයට තමයි අපිට ඇත්තටම කරන්න පුළුවන් ඒ ප්‍රථම පඬුර අපි කියන 10න් කොටස. මේක අපි දෙවියන්ට දෙන්න දෙවියන් වහන්සේ මත යැපෙන පුද්ගලයෙකුට විතරයි දෙන්න පුළුවන්. දෙවියන් වහන්සේට මාව රැක බලා ගන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙන කෙනෙකුට විතරයි කරන්න පුළුවන්. දෙවියන් වහන්සේගේ වචනයේ කෙරේ විශ්වාසය අදහන කෙනෙකුට විතරයි කරන්නට පුළුවන්. ඉතින් අද කතා කරන සුදු වචනේ පළවෙනියෙන්ම මෙන්න මේ යැපීම. ඒ යැපීම දිනනවා නම් ඔබව උන්වහන්සේ තෘප්තිමත් කරනවා. ඔබ තෘප්තිමත් කරන අදවසට නෙමෙයි ඔබ ඒ සඳහා ඉතුරු හෙට දවසත් උන්වහන්සේ තෘප්තිමත් කරනවා. මෙන්න මේ යැපීම තමයි ඒකයි තමකම නසන්න කියලා චතුර කිව්වේ. ඒකයි තමකම නසලා ස්වාමීන් වහන්සේට ඉඩ දෙන්නට. මොකද දෙවියන්ට උන්වහන්සේ කියන මට ඔබ ගැන සලස්මක් තියෙනවා තෘප්තිමත් කරන්න. සුදු සුවිශේෂයි පළමුණ දේව ප්‍රකාශනයයි අදහරේ ගැඹුරකට අපි වරගෙන කියනවා කියන විශ්වාසය අපිට තියෙනවා. ඒකයි අපි කියන්නේ දෙදාය මේ රොටි 5යි මසුන් 2 දෙනායි නොදුන්නා නම් එවැනි ප්‍රතිහාරයක් නොවෙන්නට තිබුණා නේද? එවැනි සංරක්ෂිත භාවයක් නොදකින්නට තිබුණා. පියතුමන්ගේ ලස්සන වචනයක් ඉදිරිපත් වුණා මේ දේව සංරක්ෂණය කියන කාරණාව. අපි ඕක අහනවා. අපි ඕක පිළිබඳව දේශනා අහලා තිනවා, පැහැදිලි කිරීම අහලා තිනවා. ඇත්තටම පියතුමිනි දැන් මේ යැපීමත් එක්ක කතා කරද්දී දේව සංරක්ෂණය කියලා කියන්නේ මොකක්ද? දේව සංරක්ෂණය කිය තමයි ගමනක් යන හැම කෙනෙක් තුළම තියෙන අභ්‍යන්තරය. ඒ තමයි අපි දේවතාත්තා පිළිගන්න ලෝක අපි කියනවා විශ්වාස ලක්ෂණය අහස පොළව මැව්වේ දෙවියන් වහන්සේ. සියල්ල පාලනය කරන දෙවියන් වහන්සේ. ඒත් දෙවියන් වහන්සේට සියල්ල කරන්නට පුළුවන්. ඒ ඊශ්‍රායල් ජනතාවටත් සොම්නස මොනවද කියන්නේ?
මං ඔබ වෙනුවෙන් සටන් කරන්න. ඔබ ඉස්සරහා බලාගෙන යන්න. මම ඔබ පෝෂණය කරන්න. ඒ පාලු කරේ උන්ට කණ්ඩ දුන්නේ උන්වහන්සේ. උන්වහන්සේ පෝෂණය කරේ. උන්වහන්සේ හැමදෙස්සම උගන්වන්නේ මම ඔබ බලා ගන්නවා. ඒ කියන්නේ අපිට යමක් නොකර අපි කොහේ පැත්තකටලා ඉන්නවා කියන එක නෙමෙයි. අපි අනිවාර්යයෙන් දෙවියන්වහන්සේ උන්වහන්සේ අපිට කතා දෙනවා අපි වර්ධනය කරනවා අපි සොයන්න. නමුත් දෙවියන් වහන්සේ මත යැපෙමින් ඒක උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි ගමු දේව සංරක්ෂිත භාවය අපිට දේව අපි ඇයි අපි රස්සාවක් කරන්නේ? අපිට මුදල් අවශ්‍යයි. මුදල් අවශ්‍යයි අපිට ජීවත් වෙන්න අවශ්‍යයි. දැන් මම දේව මගේ රැකවරණය මගේ ආරක්ෂාව මගේ ජොබ් එක කියලා හිතුවොත් ඒ මනුස්සයා ජොබ් එකට වහල්ලෙක් වෙනවා. හැබැයි මම දෙවියන් වහන්සේගේ මගේ ජොබ් එක බාරගත්තොත් රැකියාව බාරගත්තොත් මම ඒක දෙවියන් වහන්සේට තියෙන දේව ගරුපය නිසා මම ඒක අවංක සිතින් කැපවීමෙන් මොකද දේව කාර්යයක් ලෙස මම ඒ දේ කරනවා. එතන ඒ කාර්යය තුළ ශුද්ධවන්තකමක් තියෙනවා. නැත්නම් දෙවියන් වහන්සේ අමතක කරලා ජොබ් එක මගේ දෙයියෝ කරගත්තොත් මම ඒකට වහල්ලෙක් වෙනවා. මේක තමයි අපේ තියෙන. අපි දෙවියන් වහන්සේගෙන් සියල්ල බාර අරන් අපේ පෞල් ජීවිතය පවා අපි එක එක්කෙනාව දෙවියන්ගෙන් බාරගත්ත අපි එක්කෙනාට ගරු කරන්නට ගන්නවා. මොකද දෙවියන් වහන්සේ දුන්නු භාර්යාව, දෙවියන් වහන්සේ දුන්නු පුරුෂයා. ඒ නිසා මම දේව ගරුපියක් තියෙනවා. ඒතකොට දේව සංරක්ෂිත භාවයේ කෙර විශ්වාස කරන කෙනාට තුළ ඇති වෙනවා දේව ගරුපියක්. දෙවියන් වහන්සේ මත යැපීමක්. ඒක අර කිව්වේ ඔවුන්ව හිඳවන්න. අපි හිඳ ගන්න කැමති නැහැ. අපි උන්වහන්සේ මත යැපෙන්න කවද දෙදර නමන්න කැමති නැහැ උන්වහන්සේතරේ. අපි උන්වහන්සේට අපේ සැලැස්මෙන්දල ඔබ වහන්සේ මේක කරන්න කියලා ඉල්ලනවා හැරෙන්න. ඔබට සියල්ල කරන්න පුළුවන්. ජේසුස් වහන්සේ පවා අර මං ගියේ පාරත් කිව්වේ ඒකයි. මලුන් නැගිටපු දෙවියන් වහන්සේ. ප්‍රාතිහාරයෙන් කරන දෙවියන් වහන්සේ. ජේසුස් වෙන මොනවද කිව්වේ? උන්වහන්සේ යැපුණා තාත්තා මත. තාත්තේ ඔබට සියල්ල කරන්නට පුළුවන්. එසත් උන්වහන්සේට අයිති වුණා, හික්ම වුණා, ඉඳගත්තා. මෙන්න මේක තමයි එතන අපිට අවශ්‍ය දේ. අධ්‍යාත්මය කියන්නේ ඒකයි. ලෞකික වහල් භාවයන්ගෙන් මිදිලා උන්වහන්සේ මත යැපීමේ ජීවිතයකට ඇතුළු වෙද්දී උන්වහන්සේ ඔබව සුරක්ෂණය කරනවා, සුරක්ෂිත කරනවා, ආරක්ෂා කරනවා. ඒකයි අපි දේව සංරක්ෂණය හැටියට හඳුන්වන්නේ. අර උන්වහන්සේ කිව්වා වගේ හිඳගන්න පොඩ්ඩක් මොහොතක් නතර වෙන්න මේ දුවන මහන්සි ජීවිතේ පොඩ්ඩකට නවත්තලා උන්වහන්සේ මත යැපෙන්න තීරණයක් ගන්න තැනයි ඔබට ආශිර්වාදය ලැබෙන්නේ. හැබැයි අපි හිඳගන්න තැන, අපි එතන අතහරින තැන ඔබම හිතනවා නම් ඒක අපේ නිවටකම කියලා. අන්න එතන අපිට ගැටලුවක් තියෙනවා. අපේකම අයින් කරලා දාලා ස්වාමින් වහන්සේට අංක 1 ඔබේ මගේ ජීවිතේ දීලා උන්වහන්සේට සියල්ල බාර කරලා යනවා නම් එදා නේද පූප වැඩි කිරීමේ ප්‍රාතිහාර්ය ඇතුලේ වගේ ඔබේ මගේ ජීවිතේත් පූප වැඩි වෙන්නට ගන්න ඔබේ මගේ ජීවිතේත් ඉදිරියට යන්නට පටන් ගන්නවා. අපි දෙවන දේව ප්‍රකාශනයේ ඊට ඉස්සෙල්ලාම චතුර මේ සුවිශේෂම කතා කරන 11 වෙනි වගන්තිය. එවිට ජේසුස් වහන්සේ රොටිගෙන තුති පුදා හිඳගෙන සිටිය අයට බෙදා දුන්නේ. උන්වහන්සේ තෘප්තිමත් කරන්නේ හිඳගෙන ඉන්න අයට. අනිත් ඔක්කොම නෙමෙයි. මේ තෘප්තිය ලැබෙන්නේ හැම කෙනාටම. තෘප්තිය ලැබෙන්නේ උන්වහන්සේ මත යැපෙන කෙනාට. ලද්දෙන් තෘප්තිමත් වෙන්න පුළුවන් ඒ කෙනාට විතරයි. නැත්නම් හැම කෙනාටම බෑ. ඊළඟ තමයි මේ අවසාන භගන්තියත් වැදගත්. සම්මිය මේ හාස්කම දුටු කලා. සැබවින්ම මෙතුමාන ලෝට වඩන තැන් දිවසිවරාණය තමන් බලහත්කාරයෙන් අල්ලාගෙන රජකම පත් කරන්නට ඔවුන් සැරසෙන බව දැන ජේසුස් ස්වාමීන් වහන්සේ නැවත තනියම කන්දට වැඩියසේක. මොකද්ද මේ කියන්නේ? දැන් මිනිස්සු දැක්ක කණ්ඩ දුන්නා. තෘප්තිමත් වුණා. හරි. අන්න මාරයි. අපි කැමතිද අපි හොයන්න මොනවද අපි තෘප්තිමත් කරන අපි මේ දැනෙන්න ශරීරයේ දැනෙන ස්පෘහයක් කරලා ශරීරයට තෘප්තිමත් කරව දැනෙන තෘප්තිය. දැන් මේ දැනෙන තෘප්තිය කාපුව මොනවද කියලා බලහත්කාරයෙන් ජේසුස් රජානන් කරන. උන්වහන්සේ රජකම් කරුවොත් අපිට ඇති. සමහර අපි දෙවියන් වහන්සේ හොයන්නත් ඒ විදිහට නේ ජේසුස් හොයන්නත් ඒකයි කවුද? මගේ අවශ්‍යතාවය සපුරා ගන්න දෙවි කෙනෙක් ඉන්නවා ඊට වඩා ඕනේ නැහැ. ඒක බලහත්කාරයෙන් උන්වහන්සේ වෙනවා. බලහත්කාරයෙන් උන්වහන්සේට. හැබැයි ජේසුස් වහන්සේ මොනවද කළේ? උන්වහන්සේ හුදකලා වුණා. හුදකලා වුණා. කන්දට නැගියා. ජේසුස් ගියා තාත්තත් එක්ක ඉදිරියේ හිඳ ගන්නට. මිනිස්සුන්ට ඕන දේ කරන්න නෙමෙයි.
ජේසුස් දැක්කම හිඳ ගන්න ඕන තාත්තගේ. මිනිස්සුන්ට ඕන දේ කරන්න නෙමෙයි. ජේසුස් වහන්සේ ආවේ ලෝකයට ඕන දේ නෙමෙයි. උන්වහන්සේ කැඳවු කෙනා කරන්නේ මිනිස්සුන්ට ඕන දේ නෙමෙයි. දෙවියන් වහන්සේ නසුන් වහන්සේ කන්දර නැග්ගා හිඳ ගන්න තාත්තේ ඔයා මොනවද මගෙන් බලාපොරොත්තු වෙන්නේ? ඒ කියන්නේ පිටුමිනි පැහැදිලි වෙන්නේ උතන අපිට දැන් ක්‍රිස්තුන් වහන්සේ තමන්ගේ පියාණන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයක් තිබුණා. එහෙමනම් අපේ ජීවිතය ඇතුළෙත් අපිට ওই සම්බන්ධතාවය උමනයි නේද? අනිවාර්යයෙන් මේක නේ සුදු බයිබලයෙන් ලස්සනම දේ තමයි හැම උදේකම කොහෙද හිටියේ? අර පේදුරුගේ නැන්දම්මව සෝපත් කරලා මිනිස්සු මාර විදියට ආවනේ සෝපත් වෙන. පවෙන්ද පාන්දර ජේසුස් වෙන්න නැහැ. මේගොල්ලෝ හොයනවා කොහොමද කියලා. කොහෙද ගිහ හුදකලා වෙලා තාත්තත් එක්ක සම්බන්ධ. හැම උදේකම උන්වහන්සේ හිඳගත්ත තාත්තා ඉදිරියේ. තාත්තේ ඔයා මොනවද දවසේ මගෙන් හෙල්ලන්නේ? දවස් අවසානයේ තාත්තා ඉදිරියේ තාත්තේ අද දවසේ මෙහෙම වුණා. තාත්තත් එක්ක ගනුදෙනු කළා. මේක තමයි ජේසුස් වහන්සේගේ අබ්බා එක්ස්පීරියන්ස් එක. අපි කියන අබ්බා. අබ්බා පියාණන් එක්ක තියෙන මහා ගැඹුරු සම්බන්ධකම ඇතුළේ මෙන්න මේ හිඳවීම. අද අපිට නැත්නම් අපි ගොඩාක් අපි පැය 24 වැඩ මේ කොරෝනා තුල උන්වහන්සේ කියන්නේ මොනවද? හිඳගනින්න මාහිරේ. අපි මේ ශරීරනසන මේ විස බීජයට බය ඉන්නවා. අපි බය නැහැ අපි ආත්මනසන විස බීජයට. දැන්වත් හිඳගනින්න මාහිරේ. මමයි සියල්ල පාලනය කරන්නේ. කොරෝනා මට මේ අමාරු දෙයක් නෙමෙයි සුවපත් කරනවා මට බැරි උඹලා හික්මවන්නට. අපි බාහිරව හිඳ ගන්නට නේද? වාඩි වෙන්නට උන්වහන්සේ තුල අපි පියවරක් ගනිද්දී උන්වහන්සේ ඔබව මාව ආශිර්වාද කරાવી. අපි සූදානම් වෙනවා සාමාන්‍ය සමයේ දස සතුවන ඉරුදිනට අදාළ දෙවන දේව ප්‍රකාශනය වෙත අපේ අවධානය යොමු කරන්න. ශුදු පවුලුතුමන් විසින් එපීස වරුන් වෙත යවන ලද හසුනෙන් උපුටාගත් කොටසකි. එබැවින් දෙවියන් වහන්සේගෙන් ඔබලත් කැඳවීමට ඔබින ලෙස හැසිරෙන මෙන් සමිදානන් වහන්සේ උදෙසා හිරකාරයෙකු වන මම ඔබෙන් උදක්ම ඉල්ලමි. සෑම විටම නිහතමානීව, විනීතව, ඉවසිලිවන්තව සිටින්න. ප්‍රේමයෙන් එකිනෙකා සමග පෑහී සිටින්න. ආත්මයන්න් වහන්සේගෙන් වන එක්සත්කම සමගි කමේ බැම්මින් පවත්වා ගන්නට උත්සාහ කරන්න. ඔබ කැඳවනු ලැබූ කල එකම බලාපොරොත්තුවකට කැඳවනු ලැබූ ලෙස ඇත්තේ එකම ශරීරයත් එකම ආත්මයන්න් වහන්සේත්ය. එකම සමිදානන් වහන්සේත් එකම ඇදහිල්ලත් එකම බෞතිස්ම ස්නාපනයත්ය. සියල්ලන්ට ඉහලින් සිටින සියල්ලන් තුලින් ක්‍රියා කරන සියල්ලන් තුල වැඩවසන එකම දෙවි පියාණන් වහන්සේත්ය. චතුරාර්ය ගැන කතා කරනවා අපි තෘප්තිමත් වීමක් ගැන. අපි දැක්ක උන්වහන්සේ පෝෂණය කළ ශරීරය. නමුත් දෙවෙනි කීව මොනවද කතා කරන්නේ? ඒකත්වයක් ගැන. අපිට එකම පියාණන්, අපිට එකම බෞතිස්මයක්, අපිට එකම ශුද්ධාත්මයක්. අපි ජීසස් තුළ ඒකත්වයක්. අපිට ගොඩාක් වෙලාට අපි දකිනවා අද ලෝකේ දිහා බලනකොට ලෝකයේ තුල තියෙන බෙදීමක්. හැමතිස්සෙම බෙදීම. අද අපි පක්ෂ වශයෙන් බෙදලා, අගම් වශයෙන් බෙදලා, පවුලක් වුණත් බලන්නේ එක්සිත්කමක් නැකම ශරීරයක් නැහැ. ඒ නිසා තමයි තෘප්තියක් නැත්තේ. හරි. ලෝකේ හැමතිස්සෙම හොයන්නේ ලෝකෙ වෙත ඇදී යනවා. මේකත් අපි හොයන අපි එක දේශයක් වශයෙන්. එක මිසමක් වශයෙන්. එක පවුලක් වශයෙන්. අපි පෞල් ජීවිත ගන්න දෙන්නෙක් එක්කෙනෙක් වන්න මේක තමයි අපේ කැඳවීම මේකත් ඇයි අපිට බෑ ඒක ඔබේ මගේ ශක්තියෙන් ගොඩනගන්න බෑ සල්ලි ගොඩාක් හම්බ කළා කියලා කවදාත් ඒකත් ගොඩනගන්නේ දේවල් ඇක්වයර් කළා අපි ලබා ගත්තා කියලා ලෝකේ දේවල් ලබා ගත්තා කියලා කවදාත් ඒකත් ගොඩනගන්න හදවත් එකතු වෙන්නේ හදවත් එකතු වෙන්නේ අපි ජේසුස් අපේ ජීවිතේ ස්වාමියන් කරගත්තෙන් පස්සේ විතරයි සුද්ධාත්මයන් තමයි අපේ දේ කරන්නේ. ඒක අද අපි කියන්නේ ඔබගේ කැඳවීමට ඔබෙන් ලෙස හැසිරෙන මෙන් සමිදාන දේශ හිරකාරය. කියන්නේ උන්වහන්සේ පිළිගන්න. අපි හිරකාරය ලෝකේ හිරකාරයෙක් නෙමෙයි. ජේසුස් තුළ හිරකාරයෙක්. ජේසුස්ටයි තියෙන්න. ජේසුස් හොයන්න. උන්වහන්සේ තමයි අපිට උන්වහන්සේ තමයි අපිට කතා කරටස් කියන නියතමානීය විනීතව විවසිලිවන්තව සිටින්න. ප්‍රේමයෙන් එකිනෙකාට පැහැදී සිටින්න. නම් අපිට කතා කරන හික්මීමක් ගැන. ප්‍රේමයෙන් ඉක්මීමෙන් ප්‍රේම කරන්න ආත්මයන් වහන්සේගෙන් වන
එක්සත්කමේ සහභාගීකමේ පැවැත්ම ලබා ගන්න උත්සාහ කරන කවුද අපි එකමතු කරන්නේ? ජේසුස් වහන්සේ මේ කල්වාරි ආගිතලා අපි පවිත්‍ර කළ උන්වහන්සේ අපි උන්වහන්සේ එකතු කළා තාත්තටයි තුනපත් සුද්ධාත්මයන්ෝ තමයි අපෝ එකතු කරන්නේ. මේක අපේ කාර්ය ශක්තියෙන් නෙමෙයි සිදු වෙන්නේ. දේව රාජ්‍ය කියන්නේ මොකද්ද? මේ ප්‍රේමයේ රාජ්‍ය. එකමුතුකමේ රාජ්‍ය. එක්සිට් ඒක අපේ ශක්තිය මගේ ශක්තියෙන් ගොඩනග ගන්න බෑ. මිල මුදල් වලින් ගොඩනග. ඒකයි කිව්වේ පෞගේ දවසට සැරැටිය කරම මිල මුදල්වත් කිසි දෙයක් කර දේව සංරක්ෂිත භාවයෙන් යැපෙන්න කියලා අපිට කතා කළේ ඒකයි. එතකොට ඒක ඔබේ ශක්තිය නෙමෙයි. මේක ඊශ්‍රායල් ජනතා උත්ථානයෙන් පස්සේ ජේසුස් කිව්වේ අහස්නගෙන ඉස්ත ගෝලයන්ට ඉහළින් ඔබ සන්නද්ධ කරනකම් ඔබ යන්නට එපා. මොකද දේව රාජ්‍ය ඔබේ ශක්තියෙන් කරන දන්නේ නෙමෙයි. ඒක අපි කිව්වේ හික්මෙන්න. යටත් වෙන දෙවියන් වහන්සේ ඔබ තෘප්තිමත් කරන්නේ. උන්වහන්සේ සලස්මත් තියෙන. ඒතර උන්වහන්සේ සලස්මත් තියෙන මගේ පවුල එකමතු කරන්න. එක එකනගේ අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. නැත්නම් අඩුපාඩුකම් තුන දේශන සම්බන්ධ ජේසුස් තුල අප එකම ශරීර එකම ආත්මයක් කරන්න. අනේක තමයි එකම බෞතිස්මයක්, එකම ඇදහිල්ලක්, එකම බලාපොරොත්තුවක්. මොකද අපි ඔක්කොම පියාණන්ගේ ඒකයි පව් මේ සුදු බයිබලයේ අපි දකින්නේ මොසෙස් දෙනාස් හඳුන්වනකොට මේ සත්‍ය ගිය සත්‍ය අපිට කතා කළා. මං ආබ්‍රහම්ගේ දෙවියෝ, මං ඊසාක්ගේ දෙවියෝ, මං ජාකෝබ්ගේ දෙවියෝ, මං ඔබේ දෙවියෝ. අපි එකම පියාණන්ගේ දරුවෝ. ඒකයි පසුගිය දවස්වල උන්වහන්සේ කතා කරන්නේ කවුද මගේ මේනිය මගේ දෙවියන් වහන්සේ කැමැත්තට කරන අය. එනිසා අපි දෙවියන් වහන්සේට සැලැස්මක් තියෙනවා. අපි හැම කෙනාම ජීවිත උන්වහන්සේ අපිට වැදගත් වෙන්නේ ඒකයි අපි කොතරම් දුරට අපේ මේ අඩු අපි හැම අරකුවගේ අපි අතෘප්තිමත් වෙන්නේ අපිට අඩුවක් තියෙන නිසා ඒක තෘප්තිමත් කරන්න. කවුද මේ තෘප්තිද? දේවතාවගේ සැලැස්ම ජේසුස් ස්වාමීන් වහන්සේ. අපිට දැන් මේ සුදු පාවුලතුමා මේ බොහොම තරයකින් නේද මේ සම්විධානන් වහන්සේ උදෙසා හිරකාරයෙකු වන මම ඔබෙන් උදක්ම ඉල්ලමි කියන්නේ කල්පනා කර කර ඉන්න කාලයක් වෙලාවක් නේ අපි සැනින් පටන් ගන්න ඕනේ ක්ෂණයෙන් මේ සඳහා ක්‍රියාත්මක වෙන්නට උවමනයි අපේ ජීවිතවලට මේ දේ වචනේ මෙහෙම කතා කරද්දී අද මේ ඉල්ලන ගුණාංගයන් ඇතුළේ පිළිබිනි මට නිකන් හරි උවමනා වුණා මේ පිළිබඳ වැඩිපුර පැහැදිලි කරගන්න නිහතමානීකම කියන ගුණාංගය පිළිබඳව මම හිතන්නේ අද පවුල් ඇතුලේ වුණත් අපේ මීසම් සංඝයන් ඇතුලේ වුණත් අපේ රටේ ඇතුලේ වුණත් ලෝකයේ තියෙන යම් අර්බුදකාරී දේශයන් අතර ගැටුම් අතර වුණත් ප්‍රධාන වශයෙන් බලපාලා තියෙන්නේ මේවා ඇති වෙන්න නිහතමානීකමක් නැතිවීම බහැපත් වීමක් නැතිවීම බහැපත් උණ ගමන් නිහතමානී වුණු ගමන් කෙනෙක් හිතන්නේ මා ඉදිරියේ මොහු හෝ මේ දේශය හෝ මේ සමාජය තුළ මේ සමාජ කණ්ඩායම හෝ නිවට වුණා අපිට නැමුණා ඒ කියන අදහසක් තමයි මේ මනුෂ්‍ය හදවත ඇතුලේ උත්පාදනය වෙන්නේ. හැබැයි මේ බහැපත්කම කියලා කියන හරි ලස්සන ගුණාංගයක්. ඒක අතහරින තැනක්. ඒක සරල වෙන තැනක්. ඒකෙන් පුදුම තෘප්තියක් ලැබෙනවා. පුදුම සතුටක් ලැබෙනවා. මම අර පුරසාරම් කියවනවා පුරාජේරු කියනවා නෙවෙයි පිටුමිනි අර මමත් සමහරලාවට මගේ ජීවිතය ඇතුලේ යම් තත්වයන් තන ඉවසන්න බැරි අවස්ථා. හැබැයි මම එතන බහැපත් වෙලා ඉවසලා කොහොම හරි අමාරුවෙන් එතන පහලට වැටෙන තැන පුදුමාකාර නිදහසක් ඇතුළට ලැබෙනවා. මොකක්ද ඇත්තටම මේ බහැපත්කම කියලා කියන්නේ? නිහතමානීකම. මේක තමයි අපේ ක්‍රිස්තියානිකමේ වැදගත්ම දේ. ජේසුස් වහන්සේ කුරුසේ මරණ දක්වා යටහත් පහත් වී කීකරුණා. මේ දෙවියන් වහන්සේ බලන්න මේ තමාගේ ගෝලයන්ගේ දුර්වලකම් ඉදිරියේ පාද දෝණය කරන බහැපත් වීම එක්වෙන් දාවේ. ඒක තමයි තාත්තා කැමැත්ත. ජේසුස් වහන්සේ දැක්කේ තාත්තා කැමැත්ත මේ හැම කෙනෙක්ම දිහා බාර ගන්න. අපිට පුළුවන් වෙන්න ඕන යටහත් පහත් වෙන්නට. අනෙතරකොට තමයි සුද්ධාත්මයානෝ අපිට ප්‍රඥාව දෙන්නේ. අපි දන්නවා මම උසස් කියලා පිළිගන්න තැන. මං අනිත් කෙනාට වඩා වටිනවා කියලා පිළිගන්න තැන. මොකද සිද්ධ වෙන්නේ? ඒතර සිද්ධ වෙන්නේ එතකොට මම අනිත් කෙනා යටපත් කරන්න යනවා. එතන මාර්ග ආඩම්බරකම් බෙදීම ඔක්කොම මේකයි පිළිප්පි දෙකේ කියන්නේ ජේසුස් වහන්සේ තුළම කියන අනිත් එක්කන උසස් කරසහකල බව යටහත් පහත් වෙන්න. මෙන්න මේ බයපත්කම යටහත්කම තියෙනවා නම් පමණයි සුද්ධාත්මයට ක්‍රියා කරන්න ඉඩ තියෙන්නේ. අපි අපේ ශක්තියෙන් දුවනකම් සුද්ධාත්මයට ඉඩක් නැහැ.
අනේ සතම අපි සිද්ධියක් ඉදිරියේ අපි හිඳ ගන්නවා කියන්නේ ඒකයි. මේ සිද්ධිය ඉදිරියේ දෙවියනේ ඔබ වහන්සේට සැලැස්මක් තියෙනවා. ඔබ වහන්සේ සියල්ල පාලනය කරනවා. ඔව් මේක මගේ හදවත බිඳින සිද්ධියක් වෙන්න පුළුවන්. සමහරට මාව අවමාන ලක් වෙන සිද්ධියක් වෙන්න පුළුවන්. මේ සිද්ධිය මම ඔබෙන් බාර අරන් ඔබට අයිතිය දෙනවා. මට කතා කරන්න. අන්න එතකොට අපි ඒ යටහත් පහත් වෙනකොට සුද්ධාත්මයනේ සිද්ධිය හරහා අපේ ජීවිතේ බලවන්ත කරනවා. ඒතර අපේ ජීවිතේ උන්වහන්සේගේ අරමුණ කරා ගෙනියනවා. ඉතින් මේ යටහත් පහත් වීම තමයි හික්මීම තමයි මුළු ගැලවීම ඉතිහාසය තුළ මනුස්ස දෙවනහන්සේ කරන උත්සාහ කළ ඕක තමයි. මම හිතන්නේ පිටුමිනේ අපිට මේ දෙවන තේව ප්‍රකාශනයේ අවසාන භාගයේදී සඳහන් කරන්නේ මේ ඔබ කැඳවනු ලැබූ කල එකම බලාපොරොත්තුවකට කැඳවනු ලැබූ ලෙස ඇත්තේ එකම ශරීරයත් එකම ආත්මයන්න් වහන්සේත්ය. එකම සමිදානන් වහන්සේත් එකම ඇදහිල්ලත් එකම බෞතිස්ම ස්නාපනයත්ය. මම හිතන්නේ අපි අර බෞතිස්ම වගකීම ප්‍රසාද ස්ථාපනීය කැඳවීම පිළිබඳවත් පැහැදිලි කරනවා. දැන් අපිට වෙලා දින් අපිට ගොඩක් ඔක අමතක වෙලා. මම ක්‍රිස්තියානි කරුවෙක්. මම සමිඳුන් පසුපස හඹා යන්නෙක්. මගේ ජීවිතයේ අනිත් ජීවිතවලට වඩා වෙනස් විය යුතුයි. මගේ ජීවිතයේ අනිත් ජීවිතවලට වඩා වගකීම් සහගත යුතුයි. මගේ දෙමව්පියන් මං වෙනුවෙන් පොරොන්දුවක් දීලා තියෙනවා පියතුමිනි. මට 6-4 නොතේරෙන කාලේ ඇස් දෙක පියාගෙන වෙන්න පුළුවන් පියතුමා ඔළුවට වතුර ටික වත් කරපු වෙලාවේදී මගේ දෙමව්පියන් අම්මා තාත්තා එකට එකතු වෙලා පොරොන්දුවක් දීලා තියෙනවා. එතකොට මේක මේ මම කඩන්නේ පොරොන්දුව. මේක හරි බැරෑරුම් දෙයක් නේ පියතුමිනි. චතුර මතක් කරපු එකයි බෞතිස්මය ගැන. අපේ කතෝලික විශ්වාසයේ බෞතිස්මය අපි බෞතිස්මය පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධාත්මගේ නාමය බෞතිස්ම කරනවා. මේක අනිත් ඔක්කොම ළඟට වෙනස්. සමහර අය බෞතිස්ම කරන ජේසුස් වහන්සේගේ නාමය විතරයි. සමහර අය ශුද්ධාත්ම කතෝලිකයන් තුල තියෙන පියාණන්ගේ පුත්‍රයන් ශුද්ධාත්මෙන් නාමයෙන්. මොකද මේ බෞතිස්මේ තේරුම? මෙතන තමයි අපේ කැඳවීම හැමදේම තියෙන රෝවා කිව්වා වගේ මෙතන තමයි අපේ කැඳවීම වුණා. අපි ඒක අවදි වෙලා නැහැ. අපි අවදි වීමයි වැදගත්. කියන්නේ ජලය, රුධිරය සහ ශුද්ධ ආත්මයන්ගේ බෞතිස්මය. ඒතර ජලයේ බෞතිස්මය කියන්නේ මොකද්ද? දෙවියන් වහන්සේ තමයි ආස පොළොව මැව්වේ සියල්ල පාලනය කරන සියල්ල මේ වන්නේ. එතකොට අපි පළවෙනි දේ තමයි අපි විශ්වාස කරන්න ඕන දේව තාත්තයින් කන්ට්‍රෝල්. අපේ හැම සිද්ධියක්ම උන්වහන්සේ පාලනය කරන්නේ. ඔක තමයි ඊශ්‍රායල් ජනතාවට උගන්වපු පුතේ නිශ්චල වන පාරාංග හමුදා එන්න පුළුවන්. ඒ පාරාංග හමුදානේ මමයි සපයි මගේ. ඔබ ඉස්සරහා බලාගෙන යන්න බිහි වෙන්න එපා. කැළඹෙන්න එපා. ඒකයි දේවම්මට කියන්නේ දෙවියන්ට සියල්ල කරන්න පුළුවන්. අනේ ඒකට තමයි අම්මා 16ක් වුනේ. තාත්තට සියල්ල කරන්න පුළුවන්. ජෙසමනේ ජේසුගේ තාත්තේ සියල්ල ඔබට කරන්න පුළුවන්. ඒ නිසා මම ඔබට අයිති වෙන්නම්. පළවෙනි විශ්වාසය තියෙනවා අපි දේව තාත්තයි. ඒක තමයි සංරක්ෂිත භාවය. දෙවියන් වහන්සේ මගේ ජීවිතේ බලා ගන්නවා. දෙවියන් වහන්සේ මගේ පවුල බාර ගන්නවා. දෙවියන්සේ මේ ප්‍රශ්නෙට මම විසඳනවා. දෙවියන් වහන්සේට සියල්ල කරනවා. ඒ පළවෙනි දේ. මෙතන තමයි හිඳවීම කියන්නේ පළවෙනිම. ජේසුස් කරේ හිඳවීම. දෙවෙනි එක තමයි රුධිරේ බෞතිස්මය. ඒ තමයි ජේසුස් වහන්සේ අප වෙනුවෙන් හිඳගත්තා. ඒ මොහොත අප වෙනුවෙන් ජයග්‍රහණය කළා. එස උන්වහන්සේ තමගේ ගැලවුම්කාරයා. ඒ ඇදහිල්ල විශ්වාසය. එතකොට මම ජේසුවයි පිළිගන්නට. එතන මම ජේසුව මං වෙනුවෙන් මේ මොහොත ජයග්‍රහණය කළා දෙවියන්ට අයිති වෙලා නිදහස් කළා කියලා අදහනකොට මම ජේසුව පිළිගන්නවා. තුන්වෙනි එක තමයි සුද්ධාත්මයෙන් තමයි ඒක මෙහෙවන්නේ. සුද්ධාත්මය වහන්සේ දැන් මාව වසාගෙන මාව ජේසුතුමින් තාත්තගේ හදවතට මෙහෙවන්න. අන්න මේක තමයි බෞතිස්මයේ අභ්‍යන්තරය. මෙන්න මෙතනට අපි අවදි වෙන්න පුළුවන් නම් සුද්ධාත්මයන් අපෝ ජේසුස් තුළ තාත්තගේ අරමුණ කරා එකමුතු කරනවා එක්සිට් කරනවා. ජේසුගේ හදවතෙන් ගලාගෙන අප ප්‍රේමයෙන් අපේ හදවත පුරවනවා. හොඳයි. එහෙමනම් පැහැදිලි අද සාමාන්‍ය සමයේ දස සත්වන ඉරුදිනට අදාළ දේවවාක්‍ය සංග්‍රහය පිළිබඳව කතිකා කරද්දී ක්‍රිස්තියානීන් විදිහට කිතුණුවන් විදිහට සමිදානන් පසුපස හඹා යන්නන් විදිහට ඔබට මට පැවරෙන වගකීම මොකක්ද? කැඳවීම මොකක්ද? උන්වහන්සේ තුල යැපෙමින් දේව සංරක්ෂිත භාවයට යටහත් පහත් වීම යනු කුමක්ද කියලා. පියතුමිනි මට මේ පුංචි අත්වැඩක් වෙන්න පුළුවන්. පුංචි නෙවෙයි මේක සෑහෙන විශාල ක්‍රියාවලියක්. ඔබ වහන්සේ කිව්වා වූ මේ සියලු කර්තව්‍යයන් සිදු කරන්න. අපි ඇදහිල්ලේ ස්ථීරව ඉන්න. අපි සමිදානන් වහන්සේ මත යැපෙන්න. උන්වහන්සේ ඉදිරියේ හිඳගන්න. මං හිතන්නේ අපිට ප්‍රයෝජනවත්ම වෙන දේ තමයි යාඥාව කියලා කියන්නේ. කොහොමද අපි ඒකට මේක සම්බන්ධ වෙන්නේ?
අනේක තමයි අපි දකින්නට අපි පෞද්ගලික යාඥාව කියන දේ. පෞද්ගලික අපි එක එක්කෙනා තියෙන උන්වහන්සේගේ මොකද මම සුවිශේෂ පුද්ගලයෙක්. මගේ සිතුම් පදන සුවිශේෂ මම එක කියන ප්‍රථම සහ හොඳම දේ. දවස ආරම්භ කරනකොට ඒ දවස මම දෙවියන් තුල ආරම්භ කරලා අපිට පුළුවන් එදා දවසේ වචනය ඉදිනදා භෝජනය අද අපිට දේවා කියලා අපිට පුළුවන් නම් දවසේ වචනය මෙනෙහි කරන්නට. මෙනෙහි කළ ස්වාමීන් අද දවසේ මම මෙහෙවන දවසේ හැමදේම බාර කරලා අයිතිය දීලා අපි උන්වහන්සේ වචනය මෙනෙහි කරලා අපි දේව වචනය මෙනෙහි කරලා අපි දවස ආරම්භ කරනකොට මොකද සිද්ධ වෙන්නේ? දැන් දවසේ සිද්ධිය දෙවනාසේ දන්නවා. උන්වහන්සේ නොදර එකසිකාක වැටෙන්නේ නැහැ නේද? දවසේ හැම සිදුවීමක් දන්නවා. ඒතර මම දවසේ වචනේ මෙනෙහි කරලා තියෙනකොට දවසේ සිද්ධිය තියෙනකොට දැන් දවසේ වචනේ තියෙනවා සිද්ධිය තියෙනවා. දැන් මේක දෙකක්. හැබැයි අර මරිතුමි වගේ මම මෙනෙහි කරන්න ගන්නකොට පොණ්ඩ කරන්න. අද උන්වහන්සේ මට මේක කිව්වද මේ මට තේරෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ මොනවද මට කියන්නේ? මම වැඩ කරන ගමන් මම අභ්‍යන්තරේ මෙනෙහි කරනකොට ජීවමාන වචනේ දෙවන වහන්සේ දෙනවා. සුද්ධත් වෙනවා මම මෙහෙවනවා. ඉතින් මේක තමයි පෞද්ගලික උන්වහන්සේත් එක්ක ගැඹුරු සාහිත්‍ය. දවස් අවසානයේ බලන්න අද උන්වහන්සේ මට මේක කිව්වා මේ සිද්ධ වුණා මම කොහොමද පිළිතුර දුන්නේ? අනේ මට සමාව වෙන්න. මම මෙතන වැරදුනා. මට වංශලයිත් මට සමාව වෙන්න. අය උන්වහන්සේ කරපු දේවල්ට ස්තුති කරන්න. ඉතින් මට අපි මේ විදියට ජීවිතේ අපි උන්වහන්සේ පෞද්ගලිකව අනිත් එක තමයි පවුලක් වශයෙන්. අපි ඔක්කොම එකමුතු වෙන්න එක බැම්මෙන් බඳින්න අපි ඔක්කොම එකට දන්නමන්නට ඕන. අද මොකද ඉස්සර කාලේ තිබුණා පෞල් ජපමාලේ පෞල් යාඥාව තිබුණා. අද අපිට එකතු වෙලා පෞලක් වශයෙන් දන්නමලා අපිට පුරන පෞලක් වශයෙන් දේ වචනේ බෙදන්න කියන මොකද එක්සිට් වෙන මේ ජීවමාන වචනේ තියෙනවා. අපිට එක්සිට් වෙන්න දෙයක් නැහැ. අපි එකට දැන්නම අපිට පුළුවන් නම් අපි ජප්මාලුච්චක දේවම්මත් එක්ක ඉන්න කියලා දේවම්මගේ බඳහත්කම් පතලා අපි දේ වචනේ මෙනෙහි කරන පුරන පෞලක් වශයෙන් මෙතන මේ පෞල සුද්ධාත්මය නම් මේ හොඳයි. මම හිතනවා අද දවසේදී අපේ දේවාක්‍ය සංග්‍රහයට පරිපූර්ණ කතා බහක් පරිපූර්ණ විශ්ලේෂණයක් රැගෙන එන්නට ධර්මානුධර්ම සාකච්ඡාව තුළ අපට හැකියාව ලැබුණයි කියන කාරණාව. එදා සමිඳානන් වහන්සේ පුප වැඩි කිරීමේ ප්‍රාතිහාර්ය ඇතුලේ 5000කට කැම දීමේදී රොටිය ගෙන තුති පුදා නේද? අපි එහෙනම් අපේ ජීවිතයේ කියන රොටිය රැගෙන අපි උන්වහන්සේට තුති පුදමු. අම්මා තාත්තා විදිහට බිරිඳ ස්වාමි පුරුෂයා විදිහට පවුල ඇතුලේ දූ දරුවෝ විදිහට සමාජයේ ඇතුලේ සහෝදර සහෝදරයෝ විදිහට අපේ ජීවිතයේ කියන රොටිය අරගෙන සමිදානන් වහන්සේට තුති පුදලා අපෙන් තවත් කෙනෙකුට වැඩක් වෙන්න ප්‍රයෝජනයක් වෙන විදිහට මේ රොටිය කඩමු. මේ ජීවිතයේ කියන රොටිය බිඳිමු. මේ ජීවිතයේ කියන රොටිය වැය කරමු. ඒ සඳහා අද දවසේ ධර්මානුධර්ම සාකච්ඡාව තුළ අපි ඔබට ඇරයුම් කරනවා. ස්තුතිවන්ත වෙනවා. කඳාන ශාන්ත සෙබස්තියන් ජාතික සිද්ධාස්ථානයේ මී සම්සේවක ගරු ලලිත් එක්ස්පෙඩිටස් පූජා ප්‍රසාදීන් වහන්සේට මේ ගැඹුරු දේව ධර්මික කරුණු ධර්මානුධර්ම සාකච්ඡාව තුළ බොහොම ප්‍රායෝගිකකරණය කරමින් අපිට පැහැදිලි කළාට පියතුමිනි ජෙසුපීඨයි කියලා වහන්සේට සමුදෙනවා. ජෙසුපීඨයි. ඒ දවතුනි ලබන සතියේ සූදානම් ධර්මානුධර්ම සාකච්ඡාව සමගින් එකතු වන්න ඔබට අයිබෝවන් ජෙසුපීඨයි.